අපි අද මේ ගැඹුරු විමර්ශනයෙන් කතා කරන්න යන්නේ අපේ සමාජයේ ගොඩක් අය කතා කරන පට්ට විදිහට ලැජ්ජ වෙන හැබැයි අතිශය වැදගත් සෞඛ්‍ය ගේජලුවක් ගැන. ඔව් ඇත්තට මේක ලොකු නිහඬ වසංගතයක් කියලා කිව්වොත් නිවැරදි. ගොඩක් දෙනෙක් මේක ගැන වෛද්‍යවරයෙක් එක්කවත් කතා කරන්නේ නැහැ. හරියටම හරි. ඉතින් වෛද්‍ය විද්‍යාව අනතුරු අංගවනවා 2025 වෙද්දී ලෝකෙ පුරා මිලියන 322කට වැඩි පිරිසක් මේ තත්ත්වෙන් පීඩා විඳී කියලා. අපි මේ කතා කරන්නේ ලිංගික අප්‍රාණිකත්වය එහෙමත් නැත්නම් ED කියන තත්ත්වය ගැන. ඔව් ED එහෙමත් නැත්නම් එරෙක්ටයිල් ඩිස්ෆන්ක්ෂන් මේක වයසට යනකොට විතරක් කෙන ලෙඩක් කියන එක තමයි ලොකුම මිත්‍යාව. අන්න ඒ මිත්‍යාව බිඳදාන එක තමයි අද අපේ ප්‍රධානම අරමුණ. අපිට මේකට මූලාශ්‍ර සපයන්නේ ක්ලීව්ලන්ඩ් ක්ලිනික් වගේම යුනිවර්සිටි හොස්පිටල්ස් වගේ ලෝකේ ප්‍රමුඛ පෙළේ ආයතනවල දත්ත. ඉතින් අපි බලමු ඇයි අද කාලේ තරුණ පිරිමින් අතරේත් මේක මේ තරම් වේගයෙන් පැතිරෙන්නේ කියලා. අපි කොහොමද මේ සංකීර්ණ කතාව පටන් ගන්නෙ? අපි මුලින්ම මේක වෛද්‍ය විද්‍යාත්මකව නිර්වචනය කරලා ඉමු. ලිංගික අප්‍රාණිකත්වය කියන්නේ සාර්ථක ලිංගික එක්වීමකට අවශ්‍ය ප්‍රාණවත් වීමක් ලබා ගන්න හෝ ඒක පවත්වාගෙන යන්න බැරි වෙන එකටයි. හැබැයි මෙතන වැදගත්ම දේ තමයි කාලය. ඒ කියන්නේ එකපාරක් දෙපාරක් ඒව වුණා කියලා ඒක ලෙඩක් වෙන්නේ නැහැ නේද? අන්න හරි. යම් මානසික පීඩනයක් නිසා දවසක් දෙකක් එහෙම වෙන්නේ එක සාමාන්‍යයි. හැබැයි මේ තත්වය මාස 3කට වඩා එක දිගට තියෙනව නම් විතරයි අපි ඒක ED තත්වයක් විදිහට සලකන්නේ. පැහැදිලි. ඉතින් අර සංඛ්‍යා ලේඛන ගැන බලුවම මම ඇත්තඟ කම්පැනියටපත් වුණා. මම දැක්ක වයස අවුරුදු 40ට අඩු තරුණ පිරිමින්ගෙන් 14.2ක් මේකට මුහුණ දෙනවා කියලා. ඔව් ඒ විතරක් නෙවෙයි සමහර නවතම පරීක්ෂණ දත්ත පෙන්වා දෙනවා තරුණ පිරිමින්ගෙන් 35ක් විතර. ඒ කියන්නේ 3න් 1කට කිට්ටු පිරිසක් අද මේ ගැටලුවෙන් පීඩා විඳිනවා කියලා. අම්මෝ 35ක් කියන්නේ මාරම ලොකු ප්‍රතිශතයක් නේ. එතකොට මේක කොහෙත්ම වයසට යාමේ ප්‍රශ්නයක් වෙන්න බෑ. මේ මූලාශ්‍රවල පැහැදිලිව තියෙනවා මේකට එක ප්‍රධාන හේතුවක් තමයි performance anxiety එහෙමත් නැත්නම් ප්‍රසාදන කාංසාව කියලා. ඇත්තටම මේක තමයි ගොඩක් තරුණීන්ට බලපාන ලොකුම මානසික බාධාව. මම මේක තේරුම් ගත්තේ මෙහෙමයි. දැන් හිතන්න අපි අපේ ෆෝන් එකේ පාස්වර්ඩ් එක ගහනවා කියලා. අපි ඒක දවසට 100 පාරක් විතර ගහනවා අපිට ඒක කටපාඩම්. හැබැයි අපි ඒක ගහන වෙලාවට පිටිපස්සෙන් වෙන කෙනෙක් ඇවිත් ඒ දිහා බලාගෙන හිටියොත් අපිට අකුරු වරදින්න ගන්නවා. ඔව් එකපාරටම පීඩනයක් දැනෙනවා. හරියටම අපේ හොඳටම දන්න දේ උනත් අර බාහිරින් එන පීඩනය නිසා මුළු පද්ධතියම ක්‍රියාවිරහිත නෑම. මේ කාංසාව කියන්නේ තන්නේ වගේ දෙයක් නේද? ඔව් ඒ උපමාව ගොඩක්ම ගැලපෙනවා. අපි මේකේ කායික විද්‍යාව ටිකක් බැලුවොත් ලිංගික ප්‍රාණවත් වීමක් කියන්නේ නිකම්ම අවයවයක වැඩක් නෙමෙයි. ඒක මනසයි ශරීරයයි අතර තියෙන ඉතා සියුම් සංනිවේදනයක්. ඒ කියන්නේ මනසින් තමයි ඔක්කොම පාලනය වෙන්නේ. අනිවාර්යෙන්. ඉතින් කෙනෙකුට මේක හරියට කරන්න බැරි වෙයිද කියන බයක් හරි සැකයක් හරි ආවොත් අපේ ශරීරය ඒක දකින්නේ හරියට මරණීය අනතුරක් විදිහට. එතකොට ශරීරයේ තියෙන ඕටෝ පයිලට් පද්ධතිය, ඒ කියන්නේ ස්වයං සාධක ස්නායු පද්ධතිය වහාම ක්‍රියාත්මක වෙලා ඇඩ්‍රිනලින් හෝමෝනිය රුධිරයට මුදා හරිනවා. එතකොට අර ඇඩ්‍රිනලින් වලින් කෙලින්ම අර ක්‍රියාවලියට බාධා කරනවද? ඔව් ඇඩ්‍රිනලින් වල ප්‍රධාන වැඩේ තමයි මාංශ පේශි වලට ලේ යවලා අත්‍යවශ්‍ය නැති අවයව වලට යන රුධිර ගමනාගමනය නතර කරන එක. ඒ නිසා රුධිර නාල තදින් හැකිලෙනවා. ප්‍රාණවත් වීමට අත්‍යවශ්‍යම දේ තමයි රුධිර නාල ප්‍රසාරණය වීම. ඉතින් අර බය නිසා මේක සම්පූර්ණයෙන්ම අවහිර වෙනවා. ඒ කියන්නේ බය වුණාම ලේ ගමනාගමනය නතර වෙලාම යනවා. ඒක පට්ට භයානකයිනේ. ඊට පස්සේ මේ මිනිස්සයාට ලැජ්ජාවක් ඇති වෙනවා. ඊළඟ දවසෙත් බරි වෙයිද කියලා හිතනවා. අන්න හරි. ඒ බය නිසා ආයෙත් ඇඩ්‍රිනලින් එනවා. මනෝවිද්‍යාඥයින් මේකට කියන්නේ විනාශකාරී චක්‍රයක්. එහෙමත් නැත්නම් විෂ සයිකල් එකක් කියලා. රෝගියා ඒ චක්‍රය ඇතුලේ හිර වෙනවා. අපේම සිතුවිලි වලින් මේ වගේ පද්ධතියක් අක්‍රිය කරන්න පුළුවන් නම් අර අපි ටෙක්නොලොජි එක පාවිච්චි කරලා මොලේ තියෙන රිවෝඩ් සිස්ටම් එක නැත්තම් ත්‍යාග පද්ධතිය වෙනස් කළොත් මොකද වෙන්නේ කියන එක මට ඊළඟට මතක් වෙන්නේ. ඒක ඉතාමත් කාලේන වාර්තාවක් අද සමාජයට. ඔව්. අපේ මූලාශ්‍රයවල ඊළඟට කතා කරන්නේ අසභ්‍ය දර්ශන වලට ඇබ්බැහි වීම නිසා ඇතිවන අප්‍රාණිකත්වය ගැන. කෙටියෙන් කියවොත් PIED කියන තත්වය. BBC සමීක්ෂණයකට අනුව පිරිමින්ගෙන් 38%ක් මේකට ඇබ්බැහි වෙලා කියලා පිළිගෙන තියෙනවා. ඔව් ඒක සැහෙන ලොකු ප්‍රමාණයක්. හැබැයි මට මෙතන පොඩි ප්‍රශ්නයක් අහන්න තියෙනවා. මේ ගැන කතා කරද්දි ගොඩක් අය හිතන්නේ මේක අර ඕවා බලන්න එපා, ඕවා නරකයි කියලා දෙන සදාචාරාත්මක උපදේශනයක් කියලානේ. මේක ඇත්තටම විද්‍යාත්මකද? මොලේ සෛල මට්ටමින් වෙනස් වෙනවද? ඊ ප්‍රශ්නය අහපු එක ගොඩක් හොඳයි. මොකද මේක කිසිසේත්ම සදාචාරය ගැන ප්‍රශ්නයක් නෙවෙයි. මේක සම්පූර්ණම ස්නායු විද්‍යාව.
අසභ්‍ය දර්ශන කියන්නේ මිනිස් මොළයට දරාගන්න බැරි තරමේ අදිසාමාන්‍ය උත්තේජකයක්. එම නැත්නම් සුප්‍රානෝමල් ස්ටිමුලස් එකක්. ඒ කියන්නේ මොලේට ඕනෙවට වඩා වැඩි. ඔව් කෙනෙක් මේව බලද්දී මොළයේ සතුටගෙන දෙන ඩොපමයින් කියන රසායනිකය අසාමාන්‍ය විදිහට මුදා හැරෙනවා. ඉතින් මේක දිගටම වෙද්දී මොළය උත්සාහ කරන්නේ මේ අධික ඩොපමයින් ගංවතුරෙන් බේරෙන්න. ඒකට මොළය කරන්නේ ඩොපමයින් ග්‍රහණය කරගන්න D2 ප්‍රතිග්‍රාහක ප්‍රමාණය අඩු කරන එක. මේකට අපි විද්‍යාත්මකව ඩිසෙන්සිටයිසේෂන් කියලා කියනවා. ඒ කියන්නේ සාමාන්‍ය උත්තේජනයක් ආවට මොලේට ඒක දැනෙන්නේ නැති තත්වයකට මොලය හිරිවැටිලා වගේ යනවා කියන එකද? හරියට මේක තමයි. ප්‍රතිග්‍රාහක හිරිවැටිලා නිසා සැබෑ ලෝකයේදී සහකරුවෙක් එක්ක ඉන්නකොට ලැබෙන සාමාන්‍ය ස්වභාවික උත්තේජනය මොලේට මදි වෙනවා. මොලේ ඉල්ලන්නේ අර තිරයෙන් දැකපු කෘත්‍රිම ලොකු උත්තේජනයමයි. ඉතින් ඒක නැති වුණාම මොලේ අර ස්නායු සංඥා යවන්නේ නැහැ. මේකට තියෙන විසඳුම විදියට මූලාශ්‍රවල තියෙන දින 80ක් 90ක් වගේ කාලයක් මේ දර්ශනවලින් මෑත් වෙලා එන්න එක නේද? දින 90ක් තමයි නිර්දේශ කරන්නේ. මොකට මොලේ ස්නායු ප්ලාස්ටිසිටාවය නැත්නම් නියුරෝ ප්ලාස්ටිසිටි ක්‍රියාවලිය හරහා අර අක්‍රිය වුණු D2 ප්‍රතිග්‍රාහක නැවත වර්ධනය වෙන්න ඒ කාලේ ඕනි. එතකොට තමයි මොලේ රීසෙට් වෙන්නේ. ඒක පැහැදිලි. ඉතින් මොළයේ මේ රසායනික ක්‍රියාවලිය අපේ හැසිරීම නිසා මේ තරම් වෙනස් වෙනවනම් අපි ලෙඩ සුව කරගන්න කියලා බොන බෙහෙත් වලින් මොනවා වේද කියලා මට ඊළඟට හිතෙනවා. අනිවාර්යයෙන්ම ඒක ගොඩක් දෙනෙක් නොදන්න පැත්තක්. අපි ඒකට අයට්‍රොජෙනික් හේතු කියලා කියනවා. ඔව් වාර්තාවල තියෙනවා අප්‍රාණිකත්වයෙන් 125%ටම වග කියන්න ඕනි අපි වෙනත් ලෙඩවලට ගන්න ඖෂධ කියලා. මානසික අවපීඩනයට ගන්න SSRI ඖෂධ, අධිරුධිර පීඩනයට ගන්න බීටා බ්ලොකර්ස්, ඒ වගේම අර හිසකෙස් යනවට බොන ෆිනස්ට්‍රොයිඩ් වගේ දේවල්. මෙතන මාර උත්ප්‍රාසයක් තියෙනව නේද? කොහොමද ඒක දකින්නේ? මේ තරුණ කොල්ලෝ කොණ්ඩේ යන එක නතර කරගෙන ලස්සන වෙන්න කියලා ෆිනස්ට්‍රොයිඩ් බොනවා. හැබැයි අන්තිමට ඒකෙන් යාළගේ ලිංගික සෞඛ්‍යය සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා නේද? එකක් හදන්න ගිහින් තව එකක් කඩා ගන්නවා වගේ වැඩක්. ඇත්තට මේක ලොකු ඛේදවාචකයක්. මේ ෆිනස්ටරයිඩ් වලින් කරන්නේ ශරීරයේ DHT කියන හෝමෝනය හැදෙන එක අවහිර කරන එක. හිසකෙස් යන හේතු වෙන්නේ ඒක උනාට පිරිමි ලිංගික සෞඛ්‍යයට සහ ආශාව පවත්වා ගන්න ඒ හෝමෝනය අත්‍යවශ්‍යයි. ඒක නැති වුනාම මුළු පද්ධතියම අඩපණ වෙනවා. ඒ වගේම තමයි අර SSRI කියන මානසික අවපීඩනයට බොන බෙහෙත්. ඒකනොත් ලොකු බලපෑමක් වෙනව නේද? ඒ බෙහෙත් වලින් කරන්නේ මොළයේ සෙරොටොනින් කියන රසායනිකය ඉහළ දාන එක. හැබැයි හැම වෙද්දී ලිංගික උද්දීපනයට ඕන කරන ඩොපමයින් යටපත් වෙනවා. දත්තවලට අනුව මේ බෙහෙත් බොන්න අයගෙන් 50-77 අතර පිරිසකට මේ ගැටලුව එනවා. ඒ වගේම බයිපෝලර් රෝගයට දෙන ලිතියම් ඖෂධයත් මේකට සෘජුවම බලපානවා. අම්මෝ ඒක අහද්දි නම් මට හිතෙන්නේ බෙහෙත් බොන කෙනෙක් මේක ඇහුවොත් බයටම බෙහෙත් බොන එක නවත්වයි කියලා. කිසිසේත්ම එම කරන්න හොඳ නෑ. ඒක ජීවිතේට තර්ජනයක් වෙන්න පුළුවන්. කරන්න ඕනේ තමන්ගේ වෛද්‍යවරයාත් එක්ක කතා කරලා විකල්ප ඖෂධවලට යන එක. ඒ කියන්නේ විකල්ප තියෙනවා. ඔව් උදාහරණයක් විදිහට අධිරුධිර පීඩනයට දෙන පරණ බීටා බ්ලොකර්ස් වෙනුවට නෙබිවොලෝල් කියන අලුත් ඖෂධය පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙන් රුධිර නාල ප්‍රසාරණය කරන නයිට්‍රික් ඔක්සයිඩ් නිපදවීම වැඩි කරන නිසා ලිංගික සෞඛ්‍යයට ඒකෙන් ධනාත්මක බලපෑමක් වෙනවා. ඒක හොඳ ආරංචියක්. ඉතින් වෛද්‍යවරයෙක් දෙන බෙහෙත් වලින් මේ වගේ දෙයක් වෙනවනම් අද කාලේ විලාසිතාවට වගේ තරුණයින් පාවිච්චි කරන දේවල් ගැන මොන කතාවද? මම මේ කියන්නේ වැපින්. එහෙම නැත්නම් e-cigarettes කියන්නේ. ඒක අද කාලේ ලොකුම ව්‍යසනයක්. ගොඩක් අය හිතන්නේ දුම්පානයට වඩා වැපින් ආරක්ෂිතයි කියලා. හැබැයි මූලාශ්‍ර දත්ත පෙන්වා දෙනවා දිනපතා වැපින් කරන අයට අප්‍රාණිකත්වයේ එන්න තියෙන අවදානම සාමාන්‍ය කෙනෙකුට වඩා 2.4 ගුණයකින් වැඩි කියලා. මට මෙතනදී පොඩි කනෙක්ෂන් එකක් මතක් වුණා. මම කියුවා අපේ ශාරීරික නයිට්‍රික් ඔක්සයිඩ් හැදෙන්න නම් නහයෙන් හුස්ම ගන්න එක අත්‍යවශ්‍යයි කියලා. ඉතින් මේ වැපින් නිසා පෙනහඩු වලට හානි වෙලා මිනිසු කටින් හුස්ම ගන්න පුරුදු නම් අර නයිට්‍රික් ඔක්සයිඩ් හැදෙන එක අඩු වෙනව නේද? ඔය අය මතු කරන්නේ ඉතාමත් ගැඹුරු විද්‍යාත්මක කාරණයක්. අපි ඒක පියවරෙන් පියවර බලමු. ලිංගික ප්‍රාණවත් වීමේදී රුධිර නාල පුලුල් කරන්නේ මේ නයිට්‍රික් ඔක්සයිඩ් මගින්. මේව ගොඩක්ම හැදෙන්නේ නහය අවත තියෙන වායු කුහරවල. ඉතින් නහයෙන් හුස්ම ගද්දි තමයි ඒක ලේවලට එකතු වෙන්නේ. එතකොට වේපින් කළා මේකට බාධා වෙනවද? වේපින් වාෂ්ප අධික උෂ්ණතාවයකින් පෙනහළු වලට යද්දී ශ්වසන මාර්ගයේ තියෙන පටකවල ප්‍රදාහයක් නැත්නම් ඉන්ෆ්ලමේෂන් එකක් ඇති වෙනවා. නහය අවහිර වෙලා නොදැනුවත්වම කටින් හුස්ම ගන්නවා. එතකොට නයිට්‍රික් ඔක්සයිඩ් ලේවලට යන්නේ නැහැ. ඒ කියන්නේ මූලිකම රසායනිකය හදන කර්මාන්ත ශාලාවම වැහෙනෝ වගේ වැඩක්.
ඒ මදිවට අර වේපින් වාෂ්පයේ තියෙන රසායනික ද්‍රව්‍යත් ලේනහරවලට කෙලින්ම හානි කරනවා නේද? අනිවාර්යෙන්ම වේපින් වල නිකොටින් විතරක් නෙවෙයි තවත් රසායනික 80කට වඩා තියෙනවා. නිකොටින් කියන්නේ රුධිර නාල තදින් හැකිලීමට ලක් කරන සංඝටකයක්. ඊටත් වඩා භයානකයි ඒවයින් රුධිර නාල ඇතුලේ තියෙන එන්ඩෝතීලියල් සෛලස්තරය විනාශ කරන එක. එන්ඩෝතීලියල් කියන්නේ අර ලේනහර ඇතුලේ තියෙන කෝටින් එක වගේ එක නේද? ඔව් හරියටම කියපොත් ඒක හරියට ටෙෆ්ලොන් ආලේපනයක් වගේ. ඒට නිරෝගීව තිබුණොත් විතරයි රුධිර නාලවලට ප්‍රසාරණය වෙලා නයිට්‍රික් ඔක්සයිඩ් නිකුත් කරන්න පුළුවන්. ඉතින් මේක විනාශ වුණාම මුළු යාන්ත්‍රණයම කඩා වැටෙනවා. මේ විදියට රුධිර නාල ඇතුළතින්ම විනාශ වෙනවා කියන්නේ මේක නිකම් මේක අවයවයක ප්‍රශ්නයක් නෙවෙයි ඊට වඩා ලොකු විනාශයක ආරම්භයක් කියලා මට තේරෙනවා. මට මේක පේන්නේ හරියට අර පරණ කාලයේ ගල්ලංගුරු පතල් වලට අරන් ගිය කැනරි කුරුල්ලා වගේ. ඔව් ඒ උපමාව වෛද්‍ය විද්‍යාත්මකව 100%ක් නිවැරදි. පතලේ විෂවායුව පිරෙද්දි මුලින්ම මැරෙන්නේ කුරුල්ලානේ. ඒකෙන් පතල් කරුවන් දනවා ලොකු අනතුරක් එනවා කියලා. ඉතින් හදවතට ලොකු අනතුරක් වෙන්න කලින් අපේ ශරීරය දෙන සිග්නල් එකක් නේද මේ ED තත්ත්වය කියන්නේ. අන්දහරි. අපේ ශරීරයේ රුධිර නාල පද්ධතිය එකම ජාලයක් වුණාට ශිෂ්ණයේ තියෙන රුධිර නාල හරිම කුඩායි. විශ්කම්බේ මිලිමීටර් 1ක් හරි 2ක් හරි විතරයි. හැබැයි හදවතේ කිරීටක දමනී මිලිමීටර් 3ක් 4ක් විතර ලකුයි. එතකොට කොලෙස්ටරෝල් බැඳෙද්දි මුලින්ම බ්ලොක් වෙන්නේ අර පොඩි නහර. හරියටම හරි. ඒ කුඩා නාල අවහිර වෙලා අප්‍රාණිකත්වයේ අවිත් වසර 2ක් හෝ 5ක් යද්දි තමයි හදවතේ ලොකු දමනි අවහිර වෙලා පපුවේ අමාරුවක් එන්නේ. දත්තවලට අනුව වයස 47-49 අතර අප්‍රාණිකත්වයෙන් පෙළෙන පිරිමින්ට හෘදයාබාධයක් එන්න තියෙන අවදානම සාමාන්‍ය කෙනෙකුට වඩා 50 ගුණයකින් වැඩි. අම්මෝ 50 ගුණයකින්. ඒ කියන්නේ මේක ගණන් ගන්නේ නැතුව හිටියොත් අනිවාර්යයෙන්ම හෘදයාබාධයක් එනවා කියන එකනේ. පැහැදිලිවම. ඒ වගේම අපිට අමතක කරන්න බෑ COVID-19 වෛරසයේ බලපෑම. COVID හැදුණු පිරිමින්ගෙන් සැලකිය යුතු පිරිසකට long COVID තත්වයක් විදිහට අප්‍රාණිකත්වයේ ඇවිත් තියෙනවා කියලා පරිශන තහවුරු කරනවා. ඒ කියන්නේ COVID වෛරසේනොත් අර රුධිර නාල වලට හානි කරනවද? ඔව් වෛරසය කෙලින්ම පහර දෙන්නේ අර අපි කලින් කතා කරපු එන්ඩෝතීලියම් ස්තරයට. ඒක විනාශ කරනවා වගේම ටෙස්ටොස්ටරෝන් හෝර්මෝන මට්ටමත් පහත හෙලෙනවා. මේකට තව උඩගිලි දෙන දෙයක් තමයි දියවැඩියාවයි තරබාරුකමයි එකතු වුණු ඩයබෙසිටි කියන තත්ත්වය. මේක හරියට පිළිකාවකට ප්ලාස්ටරයක් කලවනවා වගේ වැඩක් නේද? හේතුව හොයන්නේ නැතුව తాවකාලික විසඳුමක් හොයනවා. මේකෙන් දඩි මානසික ඇබ්බැහියක් එන්න පුළුවන් නේද? ඔව් ඔබ මතු කළේ අද සායනවල තියෙන ලොකුම ප්‍රායෝගික ප්‍රශ්නයක්. PDE5 ඉන්හිබිටර්ස් නැත්නම් වයග්‍රා වගේ ඖෂධ වලින් తాවකාලිකව රුධිර නාල පුළුල් කරනවා තමයි. හැබැයි ඒවයින් මුල් හේතුව නැති කරන්නේ නැහැ. විශේෂයෙන්ම තරුණීන් වෛද්‍ය උපදෙස් නැතුව මේවට පුරුදු වුණාම මේ පෙත්ත නැතුව මට මොකොත් කරන්න බෑ කියලා මනසට කාවදිනවා නේද? අනිවාර්යයෙන්ම ඒ මානසික ඇබ්බැහිය ආවම පෙත්තක් බිව්වත් වැඩක් නැති වෙනවා අර මානසික පීඩනය නිසා. සැබෑ ප්‍රතිකාරය වෙන්න ඕනේ විනාශ වුණු පටක නැවත ගොඩනගන එකයි. එතකොට නවීන වෛද්‍ය විද්‍යාවේ මේකට තියෙන සාර්ථක ප්‍රතිකාර මොනවද? අපි අහගෙන ඉන්න අයට පොඩි බලාපොරොත්තුවක් දෙන්න පැයි. දැන් ඖෂධ රහිත ප්‍රතිකාර ක්‍රම ගොඩක් සාර්ථකයි. උදාහරණයක් විදිහට රීජන් මැක්ස් වගේ ප්‍රතිකාර. මෙතනදී ෂොක් වේව් තෙරපි එහෙමත් නැත්නම් ධ්වනි තරංග, ලේසර් ප්‍රතිකාර සහ පටක වර්ධක සාධක පාවිච්චි කරනවා. ෂොක් වේව් තෙරපි කියන්නේ අර කම්පනයක් දෙන එකද? ඔව්. ශබ්ද තරංග වලින් පටකවලට ඉතා සියුම් කම්පනයක් දෙනවා. එතකොට ශරීරයේ හිතනවා මෙතන තුවාලයක් වෙලා මේක සනීප කරන්න ඕනි කියලා. ඊට පස්සේ ශරීරයේ ස්වාභාවිකවම ඒ තැනට අලුත් රුධිර නාල සහ පටක වර්ධනය කරනවා. මේකට අපි ඇන්ජියෝජෙනසිස් කියලා කියනවා. ඒ කියන්නේ తాවකාලිකව ලේ පම්ප් කරනව වෙනුවට යන්ත්‍රය අලුතින්ම හදනවා වගේ වැඩක්. හරියටම හරි. හැබැයි මේ කිසි දෙයක් සාර්ථක වෙන්නේ නැහැ තමන්ගේ ජීවන රටාව වෙනස් කරගත්තේ නැත්නම්. මධ්‍යතරණීය ආහාර රටාව වගේ සෞඛ්‍ය සම්පන්න කෑම සහ සතියකට මිනිත්තු 150ක්වත් ව්‍යායාම කරන එක අත්‍යවශ්‍යයි. ඉතින් මේ කරුණ ඔක්කොම එකට ගත්තම පැහැදිලි වෙන ලොකුම දේ තමයි මේක තවදුරටත් වයසට යාමේ ප්‍රශ්නයක් නෙවෙයි. මේක වයස, මානසික ආතතිය, ඖෂධ සහ අපේ ජීවන රටාව අතර තියෙන ලොකු ගැටුමක ප්‍රතිඵලයක්. ඉතින් මේක ලැජ්ජ වෙන්න දෙයක් නෙවෙයි. ඉක්මනින් වෛද්‍ය උපදෙස් ගන්න ඕනේ සම්පූර්ණයෙන්ම සුව කරන්න පුළුවන් අනුතුරු ඇඟවීමක්. ඔව් ඒක තමයි අපි දෙන්න ඕනේ වැදගත්ම පණිවිඩය. ශරීරයේ දෙන සිග්නල් එක තේරුම් ගන්න එක තමයි නිරෝගී ජීවිතයක රහස. හරි මේ සාකච්ඡාව අවසන් කරන්න කලින් නම කැමති මූලාශ්‍ර වලින් හමු වුණු පට්ටම විද්‍යාත්මක සොයා ගැනීමක් ඔයාලට කියන්න. අපි කරින් කතා කරන්නේ බයිපෝලර් රෝගයට දෙන ලිතියම් කියන ඖෂධය නිසා අප්‍රාණිකත්ව වෙනවා කියලා.
ඕ ඒක අපි පැහැදිලිව සඳහන් කළා. හැබැයි පරිවේශකීන් හොයාගෙන තියෙනවා අපි සාමාන්‍යයෙන් හිසරදිට බොන ඇස්ප්‍රින් පෙට්ටකින් මේ ලිතියම් නිසා ඇතිවෙන අප්‍රාණිකත්වයේ සම්පූර්ණයෙන්ම ආපසු හරවන්න පරුවන් කියලා. අම්මෝ ඒක නම් ඇත්තම විස්මිත සොයා ගැනීමක්. ඇස්ප්‍රින් කියන්නේ ප්‍රදාහය නැත්තම් ඉන්ෆ්ලමේෂන් අඩු කරන බේටක් නේ. අන්න ඒක තමයි. මේකෙන් අපිට පේනවා අපේ ශරීරයේ ඇතිවෙන දැවිල්ලක්, හෙවත් ප්‍රදාහයත් අපේ ලිංගික සෞඛ්‍යයත් අතර කොයිතරම් පුදුමාකාර රසායනික බැඳීමක් තියෙනවද කියලා. මිනිස් ශරීරය කියන්නේ එකිනෙකට සම්බන්ධ වුණු ලොකු විශ්වයක්. එක තැනක වෙන පුඩි වෙනසක් තව තැනක ලොකු ක්‍රියාවලියක් වෙනස් කරන්නේ කොහොමද කියන එක ඇත්තටම අවිරහසක්. ඉතින් අපේ ශ්‍රාවකීන්ට මේ ගැන තවදුරටත් හිතලා බලන්න ඉඩ තියෙමින් අපි අදට මේ ගැඹුරු විමර්ශනය මෙතනින් අවසන් කරනවා. තවත් මෙවැනිම සොයා බැලීමකින් හමු වෙමු.